වඩේ හදාගන්න කියලා හරිම පහසුයි. ඔයාලට අවශ්‍ය කරන්නේ හරිම පොඩි අමුද්‍රව්‍ය ටිකක්. එහෙනම් අපි බලමු මොනවද අපිට අවශ්‍ය කරන්න කියලා. කඩල පරිප්පු කෝප්පයක් මම පොගෝගෙන තමයි මේ විදිහට බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ. කඩල පරිප්පු පැය 3-4ක් පෙගෙන්න දාන්න. ඊට පස්සේ වතුර හොඳට ඉවත් කරලා පෙරලා මේ විදිහට අරගන්න. මොකද වතුර තියෙන අරගන්න එපා. එහෙම වුණොත් මේ අපේ මිශ්‍රණය ඇලෙන්න බලනවා. ඒ නිසා හොඳට වතුර ඉවත් කරලා මේ විදිහට බ්ලෙන්ඩර් එකට දාලා මෙන්න මේ ආකාරයෙන් මෙන්න මේ විදිහට නේ මෙහෙම අතේ ඇලෙන්නේ නැහැ. වතුර නැතුව අපි මේක බ්ලෙන්ඩ් කරගත්තාට පස්සේ මේ විදිහට කොටා ගන්න ඕනේ. පොඩියට කපාගත්තු බීලුණු හෝ රතුළුණු පාවිච්චි කරනවා නම් හොඳයි. අද මට රතුළුණු නැති නිසා මම බීලුණු ස්වල්පයක් තමයි පොඩියට කපාගෙන තියෙන්නේ. කරපිංචා අවමිරිස් කරලයි මම අරගත්තේ. ඔයාලට සැර වැඩිපුර කන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අවමිරිස් කරලත් එකක් යූස් කරන්න පුළුවන්. මම මෙතන වේලුණු මිරිස් කරල් දෙකක් හීනියට කපාගෙන තියෙනවා. ඔයාලට මේ වේලුණු මිරිස් කරල් නැත්නම් කෑලි මිරිස් ස්වල්පයක් වැඩිපුර පාවිච්චි කරන්න. මම කෑලි මිරිස් ටිකක් මේකට යොදා ගන්නවා. තව මම ගම්මිරිස් ස්වල්පයක් මේකට ගන්නවා. ලුණු කුඩු රස අනුව. එහෙනම් අපි බ්ලෙන්ඩ් කරගමු. ඔයාලා මේක බ්ලෙන්ඩ් කරනකොට හරිම පරිස්සමෙන් බ්ලෙන්ඩ් කරන්න. කෑලි හිටින්න බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම මේ විදිහට කඩල ටික අඹර ගත්තා. කෑලි හිටින්න. ඔයාලට පේනවා ඇති. මම කපාගත්ත ලුණු, කරපිංචා, අවමිරිස්, පොඩියට කපාගත්ත වේලුණු මිරිස් කරල් දෙක මම ඒ ටික සේරම මේකට දාගත්තා. මම දැන් තව කෑලි මිරිස් ටිකක් පාවිච්චි කරනවා. පොඩි බබාලා ඉන්නවා නම් ඔයාලා සැර අඩුවෙන් කන්න කැමති නම් ටිකක් වෙන්න දාගන්න. ගම්මිරිස් කුඩු හරිම ස්වල්පයක් දාගන්න. ගම්මිරිස් කුඩු නැති වුණාට කමක් නැහැ. ඒත් ගම්මිරිස් කුඩු දාලා ඔයාලා හදලා බලන්න හරිම රසයි. ලුණු රස අනුව දැන් හොඳට මේක මික්ස් කරන්න. බලන්න මේ අතේ ඇලෙන්නේ නැහැ. අපි වතුර අයින් කරලා හොඳටම ඉවත් කරලා මේ කඩල කෙටුවාම අපේ අතේ ඇලෙන්නේ නැහැ. නැත්තම් අපි පාන් පිටි ඇනුවා වගේ මේක මික්ස් කරනකොට අතේ ඇලෙනවා. ඔයාලට පේනවා ඇති මගේ අතේ ඇලෙන්නේ නැහැ. හොඳට මික්ස් කරගන්න. මික්ස් කරගෙන විනාඩි 2-3ක් මේක තියන්න. තියලා මම කරන්නේ මේ වඩේ ටික හදලා දීසියක තියා ගන්නවා. අපි විනාඩි 10කින් විතර එහෙනම් බලමු වඩේ ටික කොහොමද හදාගන්නේ කියලා. විනාඩි 10කට විතර පස්සේ මම ඔයාලට පෙන්වන්න හදන්නේ වඩේ එක කොහොමද පහසුවෙන් හදාගන්නේ කියලා. ලොකු ගුලියක් ගන්න එපා. මෙන්න මේ විදිහට මේ ප්‍රමාණයට අරගෙන හොඳට අතින් මේ ගන්න ගුලිය හොඳට තද කරන්න. තද කරලා අල්ලේ මැද්දට තියලා අනික් අතෙන් අල්ලෙන් පොඩ්ඩක් තද කරන්න. තද කරාම මෙන්න මේ විදිහට ඔයාලට වඩේක ලස්සන හැඩයකට එනවා. ගොඩක් මම ලොකු ප්‍රමාණයක් ගන්න එපා කිව්වේ. මේ මැද්දේ මේ ලොකුවට ඝනකමට හිටියොත් වඩේ එක බැදෙනකොට මැද්ද අමු වෙන්න පුළුවන්. මෙන්න මේ හැඩයට ඔයාලා වඩේ ටික හදලා ඉස්සෙල්ලාම තියාගන්න. කැමති නම් සමහර අය මෙන්න මේ විදිහටත් හදනවා. මෙන්න මේ විදිහට ඔයාලා දැකලා ඇති. අපේ ලංකාවේ කරත්තවල මෙන්න මේ හැඩයට හදලා බෙදලා තියෙනවා. මම කැමති මේ විදිහට සයිවර් කඩේ විකුණන්න තියෙන විදිහට හදලා පෙන්නන්න. එහෙනම් වඩේ ටික සේරම මේ ආකාරයෙන් හදලා තියාගන්න. මම මෙන්න මේ විදිහට මගේ වඩේ ටික හදාගත්තා. එහෙනම් අපි මේ වඩේ ටික බෙදගමු.
මම එහෙනම් වඩේ ටික බදින්න හදන්නේ. ගැඹුරු තෙලේ බදින්න ඕනේ. නිසා තෙල් වැඩිපුර දාගන්න. මම අද vegetable oil තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් නම් කැමති නම් පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ගැඹුරු තෙලේ බදින හින්දා මේ තෙල් ටිකක් වැඩිපුර අපි පාවිච්චි කරනවා. ඒ වගේම මේ තෙල් ටික ඔයාලට මේ ආපහු පාරක් යූස් කරන්න පුළුවන්. ඒ නිසා බැදලා ඉවරනහම නිවෙන්න තියලා බෝතලයකට දාලා අරන් තියාගන්න. ඔයාලට ආයේ ෆ්‍රයි කරන දෙයකට මේ තෙල් ටික පාවිච්චි කරන්න පුළුවන්. මධ්‍යම ප්‍රමාණයට ගින්දර තියාගෙන මධ්‍යම ප්‍රමාණයට ගින්දර තියාගෙන තෙල් ටික හොඳින් රත් වෙන්න තියන්න. ගොඩාක් ගින්දර තිබ්බොත් ලිපේ ඔයාලා ගොඩාක් ගින්දර දැම්මොත් වඩේ එක ඉක්මනටම කර වෙලා කළු අව පැහැවෙලා මැද්දෙන් අමු වෙන්න පුළුවන්. ඒ නිසා මඳ ගින්නේ වඩේ බැද ගන්න. තෙල් ටික ඔයාලට පේනත් මම පොඩි කෑල්ලක් දාලා බැලුවා. හොඳින් රත් වෙලා තියෙන්නේ. එහෙනම් අපි වඩේ ටික බැද ගමු. හතරක් ඉස්සෙල්ලාම දාගන්න. ඔක්කොම දාන්න එපා. මොකද ඇලෙන්න බලන්න පුළුවන්. ඒ නිසා ඉඩ තියෙන විදිහට මේ විදිහට දාගන්න. ඔයාලා හැන්ද දාලා මේක අනිත් පැත්ත දාපු ගමන් අනිත් පැත්ත පෙරලන්න හදන්න එපා. එහෙම වුණොත් කැඩෙනවා. ටිකක් වෙලා බැදෙන්න තියන්න. බැදගෙන එනකොට හිමින් සැරේ වඩේ එක අනිත් පැත්ත හරවන්න. මම දැන් මේ වඩේ ටික අනිත් පැත්ත හරවන්න හදන්නේ. මේ විදිහට පැහැ ටිකක් වෙනස් වෙනකොට ඔයාලා මේ වගේ තෙල් හැන්දක් පාවිච්චි කරන්න. පාවිච්චි කරලා මේක අනිත් පැත්ත හරවන්න. මොකද අනිත් හැඳි වලින් හරවන්න ගියොත් සමහර වෙලාවට වඩේ එක කැඩෙන්න පුළුවන්. මේ වගේ ගැඹුරු තෙල් හැන්දක් පාවිච්චි කරන්න. පාවිච්චි කරලා වඩේ එක අනිත් පැත්ත හරව ගන්න. මෙන්න මේ ප්‍රමාණයට හොඳට බැදෙනකොට අපි දැන් මේක අයින් කරගමු. මම තව වඩේ ටිකක් බැදෙන්න දාන්න හදන්නේ. ගොඩාක් මේ තෙලේ තියලා බදින්න එපා. මොකද මේක අපි තෙලෙන් අයින් කළාට පස්සේ රස්නෙට පැහැ වෙනස් වෙනවා. ඒ නිසා අපි දැන් මේ වඩේ ටික ඉවත් කරගමු. ඔයාලා මෙන්න මේ වගේ තෙල් බේරෙන්න දැලකට දාගන්න. එතකොට වඩේ නිවෙනකොට හොඳට ඔයාලට මේක කන්න පුළුවන්. නැත්තම් කඩදාහියක් උඩට දාගත්තොත් වෙන්නේ මේක පෙඟෙන්න බලනවා. ඒ නිසා මේ විදිහට තෙල් ටික හොඳට බේරෙන්න, වැඩිපුර තෙල් ටික බේරෙන්න මේ විදිහට දැලකට දාගන්න. මේ තියෙන්නේ මම වැදගත් වඩේ ටික. මම ඔයාලට කඩලා පෙන්නන්නම්. කර ගාලා ඇත්තටම මේ කැඩෙනවා. හරිම මේ ක්‍රිස්පි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මාව subscribe කරලා මගේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මගේ මේ menu එක ඔයාලගේ යාළුවොත් එක්ක share කරගන්න. එහෙමනම් ආයෙත් දවසක ඔයාලට රසම menu එකක් අරගෙන වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන්න එනකම් ඔයාලට ආයුබෝවන්.